හායි හායි සුබ දවසක් වේවා මගේ යාළුවෝ සියලුම දෙනාට. ඔන්න ඉතින් අද අපි අරන් ආවේ මුට්ටි කේක් තුනක් ලස්සනට ඩෙකරේෂන් වෙන විදිහ ඔයාලට පෙන්නන්න. මුලින්ම වීඩියෝ එකේ පෙන්නන විදිහට කේක් එක හොඳින් සිදුරු කරගන්න ඕනේ. මොකද චොක්ලට් ඩ්‍රිප් එක ඇඩ් කළාට පස්සේ චොක්ලට් ඩ්‍රිප් එක හොඳින් කේක් එකට උරා ගන්න ඕනේ නිසා. ඊට පස්සේ මම චොක්ලට් ඩ්‍රිප් එක තුන් පාරක්ම ඇඩ් කරලා තමයි ඩෙකරේෂන් එක කරන්න ගන්නෙ. ඩෙකරේෂන් එක කරන්න මං අද ගන්නවා pop it, pebbles, white chocolate chips, dark chocolate chips. ඉතින් ඒවා එකින් එක ඇඩ් කරලා තමයි මේ මුට්ටි කේක් ටික ලස්සන වෙනවා අපේ යාළුවන්ට පේන්නේ. ඉතින් යාළුවනේ අද ඕඩර් එක ගැන කිව්වොත් එහෙම මේ ඕඩර් එක අපිට දෙන්නේ ආදරණීය වයිෆ් කෙනෙක් එයාගේ හස්බන්ඩ් වෙනුවෙන්. එයාලගේ විවාහ සංවත්සරය වෙනුවෙන් තමයි මේ ඕඩර් එක අපිට දෙන්නේ. ඉතින් ඔයාලගෙත් විශේෂ අවස්ථාවන් සඳහා කේක් අවශ්‍ය නම් JDU Cakes අපිට කතා කරන්න. අපි ඔයාලගේ විශේෂ අවස්ථාව ලස්සනට පිරිසිදුව පිළිවෙලට රසවත් කරන්න සූදානමින් ඉන්නවා. ඉතින් යාළුවනේ අපේ මුට්ටි කේක් ටික ලස්සනට ඩෙකරේෂන් වෙන විදිහ තමයි මේ පේන්නේ. ඩෙකරේෂන් වෙලා මෙන්න මේ විදිහට ෆයිනල් ලුක් එකක් තමයි අපිට පෙන්නන්නේ. ෆයිනල් ලුක් එකෙන් පස්සේ අපි මුට්ටි කේක් ටික බොක්ස් එකක අහුරලා ලස්සනට පැකින් කරලා තමයි අපි එයාගේ හස්බන්ඩ්ට ඩෙලිවර් කරන්නේ. ඉතින් යාළුවනේ අපි අදට ගිහින් එන්නම්. බයි බයි.